යානි ඇවිල්ල නේද පුතේ? දැන් එහෙම නැහැ. අපේ අවුරුදු කුමාරයෝ දෙන්න නැකත් පත්තරෙත් අරගෙනමයි ඇවිල්ලා තියෙන්නේ. අම්මෝ කැවුම් පුසුම් වේවරු. මෙදාසරෙත් සූර්ය සිංහලී හිරුත් එක්ක සිංහල අවුරුදු තුන් හිලයත් එක්ක ජයටම සමරන්න ඔන්න වලව්වි හැමෝම එකතු වෙලා ඉන්නේ. අවුරුදු සිරිත් පිරිත් හරියටම වෙලාවටම කරන්න. ජන ක්‍රීඩා, ජන ගී, නැටුම්, ගැයුම්, වැයුම් වගේම තරුණදයොත් එක්ක අලුත් අවුරුදු සමරන්න. මුළු රටටම වතින් බුලතින් සෞභාග්‍ය කැන්දන්. අප්‍රේල් 13 වෙනිදා අපි හැමෝම හිරුතිරෙන් ඔයාලගේ අලින්දයට එන්නයි මඟ බලාගෙන ඉන්නේ. හිරුත් එක්ක අලුත් අවුරුදු සමරන්නට එකතු පහදුවන හැමෝටම 120ට 220ක් ආවඩා ආයුබෝ වේවා. මේ හිරු අලුත් අවුරුදු සිරිත් සූර්ය සිංහලේ හිරුත් එක්ක තුන්හෙලේ අවුරුදු වීවා සමග අවුරුදු තේමීසේ රසකරන සෑම වීවා පැක් එකකටම වටවල ග්‍රෑම් 50